හරි ඉතින් මේ තියෙන මයින්ක්‍රාෆ්ට්. හැබැයි මේ අපි වෙනදා ප්ලේ කරන නෝමල් මයින්ක්‍රාෆ්ට් වගේ නෙවෙයි. මේකේ තනිකර තියෙන හැම ගහකම ලීව්ස් වලින් ඩ්‍රොප් වෙන්නේ OP items. ඒ වගේම මගේ මේකේ තියෙන එකම ගෝල් එක තමයි ඩ්‍රැගන් බීට් කරන එක. හරි අපි බලමු අන්තිමේදී අපිට ඩ්‍රැගන් බීට් කරන්න පුළුවන් වේද බැරි වේද කියලා. ඕකේ බොයිස්, වර්ල්ඩ් එකට නම් ලෝඩ් කරගත්තා. හරි දැන් ඉතින් මෙහෙම අපිට ආපු ගමන් මේකේ නිකන් අතින් කොලයක් කැඩුවා කියලා අපිට එහෙම OP දෙයක් හම්බෙන්නේ නැහැ හරිද? අපිට තියෙන්න ඕනේ ෂියර් එකක් හරිද? පේනවනේ අතින් කැඩුවා කියලා එහෙම කිසි දෙයක් හම්බෙන්නේ නැහැ. අපිට අනිවාර්යෙන් ෂියර් එකක් තියෙන එක නේද? අපි මුලින්ම ෂියර් එකක් හොයන අයන් කෑලි දෙකක් හොයාගත්තා නම් ගොඩේ ගොඩ. අපි මේ ගහ කපාගෙන යන් හොඳ කේව් එකක් හරි විලේජ් එකක් හරි වාගේ. නයිස් බා. ඇති යන්න කේව් එකක් වුණා. අනිවාර්යෙන් අපිට මේකේ හොයාගන්න පුළුවන් වෙන අයන් ටික. අපි මෙතන කොහෙන් අඩු කළු පාට බල්ලෝ. ඊ මං දැක්කම නෑ කළු පාට බල්ලෝ. ඊ මරු බං මට තූල් ටැක් වුණ මචං දැක්ක දාගන්න නැත්නම් රැ වුණා පොඩක් කරදර. අර අපි එහෙනම් මේ හරියෙන් ගහලා යන්නේ මොකද්ද අපි මුලින්ම ටූල් ටික හදාගමුකෝ නේ. මේ මෙහෙම පුළුවන් වෙන්නේ අයන් හොයාගන්න පුළුවන් වේද මේකේ? පුළුවන් වෙයි, පුළුවන් වෙයි. මේක අයන් කෑලි දැක් ගත්ත කෙනෙක් ගොඩේ ගොඩනේ. අනේ මන් දෝ මේක ඇතුලේ අයන් තියෙදත් මන් දැ. යන් යන් ටික මේ පැත්තට යන් පල්ලෙහාට යනවද උඩහට යනවද? මේ පැත්තට යන් බං. පල්ලෙහාට යන්න යන්න අයන් හම්බෙන්න මං හිතන්නේ පුළුවන් වෙයි. මේක පුඩ්ඩක් මුත් ගිනි ගෑනේ. අපි මේ කොනෙන් කපාගෙන යන් ෂේප් එකේ මේ. අඩෝ ඉක්මනට අයන් ටිකක් හමු වුණා නම් ගොඩ මෙච්චර වෙලා ගන්න බෑ. අඩෝ මේකේ පොඩි ගුහාවක්ද මල කෙළි අපරාධ මේකට ආවෙත් ඒ හිතන දැන් නම්. නයිස් නයිස්. ඉතින් යාන්තම් බං අයන් එකක් හම්බුණා. මේ පැත්තේ කවුරුත් නෑනේ. අඩෝ මෙතන දෙකක්ම තිබ්බනම් ගොඩේ ගොඩ. බලමු කොටලම කවුරුත් නෑනේ කොහෙවත් නෑ. ෂේප් එක කොටාගමු මෙතනින්. අඩෝ නයිස් බං. අයන් එකට වෙලා තියෙනවා නයිස්. අඩෝ අයන් පහක් විතර තියෙනවා මෙතන. මරු කෝල් ටිකකුත් තියෙනවා. මෙතනින් මේකේ පිච්චෙන්න ආවනේ. හරි මිටි පිච්චෙනකන් අපි මොකද කරන්නේ? අපිට කෑම එහෙම ඕනේ නෑ. දැන් 100ක් හදාගත්තනේ වැඩේ ගොඩේ. ඔයාලට පෙන්නන්න පුළුවන් මට හම්බෙන ලූට් ටික මං බලන්න. සුපිරි ලූට් හම්බෙන පොඩ්ඩක් ඉන්න. තව එක වුල් එකක් හම්බුණා නම් ගොඩේ නැත්තම් රෑ වුණාම පොඩක් කරදරයක්. අප මොබ්ලා ස්පෝන් වෙලා මාර වදයක් වෙනවා රෑ වුණා. කරන් දෙයක් නෑ බොයිස්. ෂීප් කෙනෙක් නෑ ළඟ පහතක. අපි වෙන ඉතින් 100ක් හදාගෙන වැඩේට බහිමු නේ. මේ පැත්තේ නෑනේ. අඩෝ ෂීප්ස් නැද්ද බං? කොහොමත් මේ කැලවල ඉන්නේ නෑනේ. අර බල්ලෝ ඉන්න හින්දා උන් මැරිලා යනවානේ. හරි හරි. ඒක වැඩක් නෑ. අපි අර ටික හැදිලත් දන්නේ නෑ. හරි බොයිස්, අයන් ටික නම් ගානට හැදිලා සුපිරියක් තමයි. උන් බලන්න දැන් 100ක් හදාගමු මුලින්ම. අඩෝ නයිස් බං. 100ක් හදාගත්තා. උන් බලන්න බොයිස් හැමේ ලූට් කැටිය. උන් බලන්න ඉන්න අපි හොඳ ගහක් හොයාගමු. මේ ගහ කපමු. ඔව් මේ ගහ අපි වාසනාවන්ත කඩෝ. මොකද්ද බං මේ අතින් කැඩුවට උන් හම්බෙන්නේ වඩේ මේ අතට මොකද්ද රෙද්දක් ආවා මේක විසික් කරන්න. හරි. උන් බලන්න බොයිස් දැන් මේක අතින් කැඩුවට කිසි දෙයක් හම්බෙන්නේ නෑනේ. උන් බලන්න 100කින් කඩද්දි. කොහොමද නේ අඩෝ ටෝටම් එකයි බලපෑකො ලූට් කැටිය. දැම්මම හම්බුණා නේ එන්ඩ් අයිස් එහෙම හම්බුණා ඔක්කොම ටික. කොහොමද නේ බොයිස්? I think OP කියන්නේ මෙව්වට තමයි සුපිරිම OP. කොහොමද නේ ඇති? අඩෝ නයිස් බං ටෝටම් එකත් නැගගෙන පට්ට වැටෙනවා. ඒ වගේම අපිට එන්ඩ් අයිස් ටිකත් ඕනේ. අඩෝ මගේ එකම ගෝල් එක ඩ්‍රැගන් බීට් කරන එක. අපි ඉතින් මේ එන්ඩ් අයිස් ටික තියාගමු. හරිද? ටෝටම් එකත් වැටෙනවා. මේ බලන්න බොයිස් මේ ටිකට හම්බෙච්ච ලූට් ටික. නෙදරයිට් ආමත් තියෙනවා. නෙදරයිට් බූට් දෙකකුත් තියෙනවා. වැඩක් නැති ඒවත් තියෙනවා. හරිද ඉතින්? අපි මේ ගලවා යන් ඉතින් මෙතන අපිට ක්‍රාෆ්ටිං ටේබල් එකක් ඕනේ වෙනවා. හරිද? දැන් මෙහෙම මගේ එකම ප්ලෑන් හරිද? අපිට සුපිරි ආමර් සෙට් එකක ටූල් සෙට් එකක තිබ්බනම් වැඩේ ගොඩ. හරිද? එන්ඩර් පර්ල් ටික අර මේ ටික නිකන් හම්බ වෙනවනේ. ආමර් ටික ටූල් ටික පොඩ්ඩක් තෝරලා බේරලා ගත්තා නම් සුපිරියම තමයි. ඒතර අපිට ඉක්මනට ඩ්‍රැගන් බීට් කරන්න පුළුවන්. සුපිරිම ආමර් ටිකක් තිබ්බනම් වැඩේ ගොඩ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මං දැන් බලන්න පුළුවන් තරම් කරලා කරලා සුපිරි ආමර් ටිකක් හොයාගන්න. බලමු මේ වගේත් අර OP කියලා වැඩ නැති දේවල් හිතෙන් ඉන්නවා. හරිද? බලමු මේ පේන නැති එකක් ගැහුවොත් ඉතින් 10ක් විතර බඩු විසි කරන එකත් මරු ඈ. I think කොහෙන් පයින් ගැහුවත් අත්තකට තමයි ඉතින් බඩු. හරි බෝස් ඉතින් මං සුපිරි ආමර් සෙට් එකේ ටූල් සෙට් එක හොයාගත්තා. කියන්නේ සුපිරි නෙවෙයි. දැන් මට හම්බෙච්ච හොඳම දේවල් ටික මං අරන් තියෙන්නේ. දැන් රෑ වෙනවා. දැන් ඉතින් පොඩක් කපලයි. දැන් ඉතින් එපා වෙනවා. අරුන් ඇවිල්ලා එහෙම මෙහෙම පුපුරන්න ගියාම. කමන ටෝටම් මෑන් මට හම්බුණා. තව ටෝටම් හොයාගත්තා නම් වැඩේ ගොඩ. අනේ මේ පොරවත් සුපිරි මේ පොරව වැඩක් නෑ. මේ වැඩක් නැති විදිහට විසික් කරලා දානවා. දැන් කුණු ගොඩවල් ගොඩයි ඇගේ. දැන් මං මේ හිතන්නේ කොහෙටද යන්නේ? තව මොකක් හරි ලූට් එකක් හොයනවා නැත්නම් කෙලින්ම දැන් යනවාද? මොකද්ද අර කොහේ? මොකද්ද ඒ කියන්නේ ස්ට්‍රෝං හෝල්ඩ් එක. අඩෝ රෑත් වෙනවා බං. මෙතන වැඩක් දෙයක්වත් නෑ. හරි බොයිස් මට ෂීප් කෙනෙක් හම්බුණා. මේ ෂීප් එකයි මං අර කලින් ඔයා තියාගත්ත වූල් දෙකයි මට රෑ දක් හදාගන්න පුළුවන්. පලයන් අඩෝ මේක ෆයර් ඇස්පෙක්ට් තියෙනවා නේ. අඩෝ දීපන් වූල් එක නයිස් වූල් එක ගත්තා. දැන් පලයන් අඩෝ වාසනාවට මේ වගේ ආමර් සෙට් එකක් තියෙන නැත්තම් මං මුන්ගෙන් කාලා මෙලහට මැරලා. අඩෝ කී දෙනෙක් වෙනවද බං? කීයක්වත් ගහනවා මචං. අද සුපිරි ආමර් තියන් ඉන්නේ ඉතින්. වර්ල්ඩ් ඇවිල්ලා අඩෝ ගිනි තිබ්බනේ බං. මේ සුපිරි ආමර් කොහේ ඉතරේ. කොහොම හරි වැඩ නේ දැන් එංගල වූල් එක ගමු බං. පොඩ්ඩ හිටන්. අඩෝ කෝ බං මගේ අර වූල් ටික, අඩෝ මං ඒකත් හලලා ගිහිල්ලා නේ. අපරාධේ බං ෂික් බලපන් එක වූල් එක දැන් ඉතින් තව වූල් දෙකක් හොයාගන්න ඕනේ. ආ ඉතින් වූල් හොයන්න වෙලා නෑ, අපි යන්නේ කෙලින්ම පොඩ කාලේ කන්න නැතුව අපි ඉක්මනට ස්ට්‍රෝං හෝල්ඩ් එක හොයාගෙන යන්න. තවත් කාලේ නාස්ති කර කර ඉන්න බෑ, අපි ඉක්මනට මේක ගහලා යමු. කොහෙටද ගියේ බං? අඩෝ බලපන්කෝ ආයෙත් මුහුද පැත්තට ගිහින් දැන් එපා නේද? දැන් පීනන්නත් වෙනවනේ. මොනවා කන්නේ තියාම පීන පීනවත්. කරන්න දෙයක් නෑ, මේ මුහුද මැද තිබ්බොත් නම් මේක මාර දෙයක් වෙනවා. කන්ද දෙයක් නෑ, පීන පීන යන්න වෙනවා දැන් ඉතින්. ඕකේ බොයිස්, එහෙනම් ඉතින් අපිට දැන් ගොඩක් දුර ආව හරිද මං? මට හම්බුණා පේල් ගාඩ් බයෝම් එක. මං ජීවිතේට හිතුවේ නෑ මේක හම්බෙයි කියලා. එකපාරක් මං කියන්නේ මේ අප්ඩේට් එක ආවට පස්සේ මං කෙලින්ම හොයන්න ආවා මේක. ඒතකොට මට හම්බුන්නේ නෑ ලේසියකට බොයිස්. අද කනාටත් එක්ක හම්බුණා. ඕක තමයි කියන්නේ මේ ගේම් එක අපිට ඕනේ දේ ලේසියකට හම්බෙන්නේ. මල කෙලේ එන්න ඇයි මේ කස හිර වුණානේ. අඩෝ දැන් මේ කොළ වලිනුත් එනවනේ. අඩෝ ඕන කොළේ කියනවනේ. අඩෝ දැන් මෙහි ඉදි අර ක්‍රිකින් කියන එක ගහයිද දන්නෙත් නෑ. මේ හිටියොත් බයෙත් නෑ. උඩින් යන එක හොඳයි වගේ මට හිතෙන විදිහට. හරි බොයිස්, මට සියයට සියයක් ෂුවර් මේ ගමේ තව අනිවාර්යයෙන් ඕක තියෙන. ඉතින් මට ෂුවර් රයි ඉතින් අනිවාර්යයෙන් මේ ගම මැද ඕක තියෙන්න ඕනේ. මං බලන්කො. අපි මේ පැත්තට ගිහින් තව එකක් ගහලා බලමු. අපි මේ හරියම එකක් ගහමු බලන්න. ඔය ගමේ ලිද ගාව තව තමයි. අඩෝ නයිස් බං, මං නිකන් හිතුවේ. තව ඔහොම ගොඩක් වෙලාට තියෙනවා. ඒ විලේජ් ඇතුලේ තව තියෙන්නේ. මෙන්න මෙතන අස්සේ තව අනිවාර්යයෙන් ඕක තියෙන්නේ. අපි දැන් ගිහිල්ලා අපිට ඕනේ ලූට් එකක් තව ටිකක් හොයාගමු. හරිද? ඊට පස්සේ කෙලින්ම එන්ඩ් එකට යන්න තව තියෙන බොයිස් යන රෑස්ති වෙන මං කරට අරින්න. ඕකේ බොයිස්, ඔන්න එහෙනම් අපිට ප්ලේස් එක හම්බුණා. නයිස් බං. දැන් ඉතින් අපිට තියෙන්නේ අන්තිමට ඩ්‍රැගන්ගේ අරක හොයාගන්න තා පෝටල් හොයාගන්න දැන් තියෙන්නේ කොහොම හරි යමු මුලින්ම ඇතුළට. අඩෝ නයිස් ආවා. අඩෝ කෝ ඇචීව්මන්ට් එක. අඩෝ මගේ ඇචීව්මන්ට් එකට මොකද උනේ? මගේ ඇචීව්මන්ට් එක දියා. හරි ඒක වැඩක් නෑ. යමන් දැන් එපා වෙන වැඩේ තමයි සුපිරිමට දැන් තියෙන එපාම වැඩක්. මොකද දන්නවද අපිට දැන් හොයාගන්න තියෙනවා ඩ්‍රැගන්ගේ අර පෝටල් එක. ඕක ලේසියකට හම්බෙන්නේ නෑ. මං දන්නේ විදිහට මට ලේසියට හම්බෙලත් නෑ. ඉතින් බලමු හොයලා එහෙම මෙහෙන් ගිහලා හම්බුනොත් වාසනාව තමයි ඉතින් ලේසියෙන්. ෆයිනලි ඔන්න එහෙනම් මං හෙන වටයක් ගහලා ගහලා මේක හොයාගත්තා. අඩෝ මරු බං. ඔය මෙච්චර දුර ආවමද කො දැන් මං ඒ කියන්නේ මේ හරි මේ OP loot තියෙන හින්දා මෙච්චර දුර ආවේ නැත්තම් මෙහෙම ලේසියට එන්න බෑ මං දන්නා ඒක. හරි බොයිස් නේ ලෑස්ති වෙන්න. අපි හදන්නේ මකරා ඉවරයක් කරලා දාන්න. මකරා මාව ඉවරයක් කරලා මං ඉවරයක් කරලා කියලා කවුද දන්නේ. බලමු. අපේ කෝ එන්ඩ් අයිස් ටික. අඩෝ නයිස් බං. දැන් මේ ටික පිළිවෙල හදාගන්න දෙන්න තියෙන ඩ්‍රැගන්ගේ ආච්චිට හාල් කරන්න ඇති ඉතින් අද නම් කෙලින්ම හාල් කරනවා මචං. ඉතින් හාල් නැති වෙන්න. නයිස් බං. පෝටල් එක හැදුවා ගැම්මට. ඔන්න එහෙනම් පයින්ඩයි යන්නේ. ඔන්න 1යි 2යි ඔන්න පැන්නා. අඩෝ නයිස්. ලෝඩ් වෙනවා, ලෝඩ් වෙනවා. අඩෝ වැටෙනවත් වගේ පේනවා මල කෙලියයි. නෑ නේ, නෑ නේ, නෑ නේ. අඩෝ මොකද මේ වෙන්නේ? හරියට අවුල නෑ. මං හිතුවේ මේ ඉවරයි තමයි කියලා. දැන් යමන් උඩට. ඉතින් මුලින්ම මේක හදාගෙන ගැම්මට හදාගෙන දැන් ඔන්න බොයිස් බලාගන්න මොබයිල් ප්ලේයර් කෙනෙක් වශයෙන් මං ඩ්‍රැගන්ට අරන ලේසියෙන් මරන හැටි බලාගන්න මොබයිල් ප්ලේයර් කෙනෙක් වශයෙන්. හරිද? ඊසි ගහන්නේ ඩ්‍රැගන්ට, ඊසි බං, ඊසි ඊසි. මට මේ කඩුව විතරක් ඇති ඩ්‍රැගන්ට ගහන්න. එහෙම කියලා ආවට බොයිස් දැන් මට රැක පැනලා තියෙන්නේ. මට මුකුත්ම පේන්නේ නෑ. වට්ට කළුම කළුයි. මම රෙන්ඩර් ඩිස්ටන්ස් එක අඩුම කරලා තියෙන්නේ. ඒකයි මට කිසි දෙයක් පේන්නේ නැත්තේ. මල කෙළියයි. ඒ කියන්නේ ඒ ඔයාලට ලස්සනට පේන්නේ නෑ. මට ලස්සනට පේන්නෙත් නෑ. කමක් නෑ. අද කොහොම හරි ආපු වැඩ ඉවරයක් කරලා දානවා. මේක පොඩ්ඩක් කොහෙද තියෙන්නේ? මැද්ද තියෙන මේක. මේ තියෙන්නේ බං. ඩ්‍රැගන්, හායි හායි ඩ්‍රැගන් මැරෙන්න ලෑස්ති වෙන්න. ඔයා හිටපු අන්තිම කාලේ තමයි මේ. අඩෝ සද්ද වැඩි බං, මේ ඩ්‍රැගන් කෑ ගහනවා බං දාගෙන. මං කන අස්සේ කෑ ගහනවා. මුලින්ම ක්‍රිස්ටල් ටික කඩලා උනේ දාගෙන. අඩෝ වැරදිලා විසික්ුණා දෙයක්. මල කෙළියයි. කොහොම හරි අපි ක්‍රිස්ටල් ටික එහෙනම් කඩලා පටන් ගමු වැඩේ හරිද? ඔයාලට ඉතින් මේක මං අමාරුවෙන් කරන්නේ නෑ, ලේසියෙන් කරන්නේ. ඔයාලට පෙන්නයි නිකන් පොඩ පොඩ කෑලි උන් බලන්න ඉලක් කොහමද නේ එක ෂොට් එක. අඩෝ ඩ්‍රැගන් මූ මං ගාවෙන් එනවනේ. ඉතින් මේ ටිකේ ඩ්‍රැගන්ට ඩැමේජ් වෙලා පට්ටටම. නයිස් නයිස්. මං හිතන්නේ මේක ඊසි වැඩිත් වෙයි වගේ බොයිස්. බලමු බලමු කරලා. අයියෝ ඒ පාර මේ එන්ඩර්මන්ලා ටික වදයක් වෙනවා දාගෙන. අඩෝ පලයන්කෝ ඉඳ දීපන්. අර හච්ච ලොකු එකෙක් හිටියා මගේ පස්සෙන් පන්නන්නේ මල කෙළි. අඩෝ මාර වදයක් වුණා. කොහෙන්ද එන්නේ එක එක් වරෙන් ඉස්සරහින් වරෙන් ගහනවා ෆේස් ටු ෆේස් වරෙන්. අඩෝ ඩ්‍රැගනුත් තියෙනවා මුනුත් ඉන්නවා. ඕක නෙපයින් වාසනාව නෑ මේ මෙච්චර සුපිරි ආමර් වෙයි මේ ගෝඩ් ඇතුළු වෙන්නේ නැත්තම් මං මෙලාටත් මැරෙලා. ඔය බලන්න ඩ්‍රැගනුත් ඒ ඇස්සේ ළඟින් යනවා ආච්චිට හාල් කරන්න. මේ ගෙවෙන්නේ ඩ්‍රැගන්ගේ අන්තිම තප්පර ටික බොයිස්. හරි ඉවරයි. ඇද්ද ඈ ඩ්‍රැගන් ඇද්ද? යස් යස් ඩ්‍රැගන් ඉවරයි. ෆයිනලි එහෙනම් මං ඩ්‍රැගන්ව ඩිෆීට් කරා. යස්. හරි බොයිස් එහෙනම් උඹ අද වීඩියෝ ඉවර වෙනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා. පලයන් අඩෝ කියන්නේ නැත්තේ ඇයි? අඩෝ පලයන් පලයන්. ඒ පලයන් බං ඒ මොකද්ද වෙන්නේ මේ කියන්නේ නෑ. මල කෙළිය. යකෝ ඒ එහා පැත්තට යන්නේ අඩෝ මට එන්න ඉර වෙලා ඉන්න වගේ වෙන මෙහෙම ගියොත්. මල කෙළියයි බොයිස්..